සුබ දවසක් ඔයාලා හැමෝටම ගොඩක් සතුටින් පිළිගන්නවා Dilum Pro YouTube channel එකෙන් එන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද අපි අරන් ඉවිල්ලා තිනවා මම පටන් ගත්ත Filmora X video series එකේ දෙවෙනි එපිසෝඩ් එක. ඉතින් ඔන්න මම වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ සඳුදා බදාදා සිකුරාදා. ඉතින් මම මේක ෂූට් කරන්නේ බ්‍රහස්පතින්දා. එඩිටින් වැඩත් කරන්නේ බ්‍රහස්පතින්දා. හැබැයි අප්ලෝඩ් වෙන්නේ සිකුරාදා. ඉතින් ඔයාලට ඒක බලා ගන්න පුළුවන් හෙට. ඉතින් අපි දැන් වැඩි කතාවක් නැතුව යමු වීඩියෝ එකට. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ කොහොමද WONDERSHARE Filmora X software එක මගින් අපි කලර් ග්‍රේඩින් කරගන්න කියලා. ඉතින් ඔයාලා හිතන් හිටියට මේකේ එච්චර මේකක් නෑ, එච්චර සංකීර්ණ නෑ කියලා. ප්‍රීමියර් ප්‍රෝ වගේම තමයි මේකෙත් කලර් ග්‍රේඩින් කරන්න පුළුවන් අපිට. ප්‍රීමියර් ප්‍රෝ වලට වඩා හැබැයි අපිට මේක ඉක්මනින් ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, අපි කොහොමද බලමු මේ කලර් ග්‍රේඩින් කියන එක කරගන්න. ඉතින් මේකට ඔයාලා මුලින්ම මේ මීඩියා ලයිබ්‍රරි එකට වීඩියෝ එකක් ඉම්පෝට් කරන් තියෙන්න ඕනේ. මම ඊයේ ඒ කියන්නේ බදාදා දවසේ මම අප්ලෝඩ් කරන වීඩියෝස්. ඉතින් එදා අප්ලෝඩ් කරපු මම Filmora X episode 1 වීඩියෝ එක එඩිට් කරේ කොහොමද කියලා වීඩියෝ එක ගෙනාවා. ඉතින් ඒ වීඩියෝ එක එඩිටින් කරපු විදිහත් ගෙනාව ඊයේ. ඉතින් ඒ ගැන ඒ වීඩියෝ තමයි මම දැන්ට මේකට ඉම්පෝට් කරන් තියෙන්නේ. මම මේක මෙහෙම ටයිම්ලයින් එකට මෙන්න මේ ධන ලකුණ ක්ලික් කරලා ඉම්පෝට් කරගන්නවා. එහෙනම් drag and drop හරහා ඔයාලට මේක ඉම්පෝට් කරගන්න පුළුවන්. ඒත් මම හිතන්නේ ගොඩක් අය මේක drag මයි පුරුදු ඇත්තේ. ඉතින් මම මේ සවුන්ඩ් එක මියුට් කරගන්නවා. මොකද අපේ වීඩියෝ එකට මේක කරදරයක් වෙනවා. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ෆුල් ස්ක්‍රීන් එක දාලා මම පෙන්නන්නම්. මේ තියෙන්නේ වීඩියෝ එක. ඒක සුට්ටක් එච්චර හරියට තියෙනවා. ඉතින් අපි ඒක හදන්න පොඩි කරගන්නවා. දැන් 17ක වීඩියෝ එකක් මේක. හරි, ටයිම්ලයින් එක පොඩි කරගත්තට පස්සේ මම කරන්නේ ඔයාලට පෙන්නන්න ඔයාලට මෙතන ටූල්ස් කීපයක් පේනවා. මම කියලා දෙන මේ ටූල්ස් ටික WONDERSHARE Filmora episode 1 වලින් මම මේ ටූල්ස් ගැන කියලා දුන්නා. මේ තියෙන undo tool එක, මේ තියෙන redo tool එක, මේ තියෙන delete tool එක, මේ තියෙන cut tool එක, ඊට පස්සේ මේ තියෙන crop tool එක, මේ තියෙන speed tool එක, මේ තියෙන advanced color tools එක. මෙතන color match කියලා ඒ කට්ටියගේ පොඩි දේවල් ටිකක් දාලා තියෙනවා. match the selections color to. ඒ කියන්නේ අපි මේ select කරන් ඉන්න color ඒ කියන්නේ select කරන් ඉන්න video clip එකේ color එක වෙනස් කරනවා කියලා තමයි එකෙන් කියන්නේ. Reference frame color correction change the aesthetic of your media by adjusting settings like white balance, saturation and contrast or applying 3D LUTs. ඉතින් අපි බලමු මේක කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා මේ advanced color tools කියන එක ක්ලික් කරගන්න ඕනේ. මේ ක්ලික් කරලා නැතුව මෙතෙන්ට අපි ගෙනල්ලා මෙහෙම තියාගෙන හිටියම ඔයාලට පෙන්වන්න බලා ගන්න පුළුවන් මෙන්න මේ ඒ කට්ටියගෙන් දේවල් ටික. ඒ කට්ටිය කියන ඒවා ටික මේකෙන් වෙන්නේ මොකද්ද කියලා. ඉතින් මේ ක්ලික් කරගත්තට පස්සේ මෙතන තව ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් මෙතන ඔයාලට මෙතන ටැබ්ස් දෙකක් තියෙනවා. මේ ටැබ්ස් දෙක ගැන මම කතා කරනවා. ඉතින් පළවෙනි ටැබ් එක මුලින්ම කතා කරමු. මේ color correction කියන එක සිලෙක්ට් කරගන්න. ඒක සිලෙක්ට් කරලා new window මෙන්න මේ වගේ. ඔන්න පුළුවන් මෙච්චර හරි නෑ වගේ ගැටියක්. full එකෙන් මේක චුට්ටක් blue screen එකක් වගේ තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔව්. තියෙන ඉරත් එක්ක fantasy උගතියක් ආවා. බලන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේක නවත්තන්න. මේක වැඩක් නැති කිසිම වැඩක් නැති software එකක් වෙන්න මේක කියලා. ඉතින් ඔයාලට පුළුවන් Premiere Pro වගේම මේකේ color grading කරන්න අපිට අවශ්‍ය විදියට. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙන මෙතන මේ adjust කියන tab එක ක්ලික් කරගන්න. ඊපස්සේ මෙතන අහනවා ඒකේ පොඩි black screen එක blue ඊට පස්සේ green red colors තුන තියෙනවා. ඒකේ කන්දක් නැගලා වගේ හරියට. ඉතින් මෙතන ඔයාලා මේකේ හදාගෙන තියෙන්නේ මේක ගොඩක් ෆීචර්ස් තියෙනවා වලට. ගොඩක් ෆීචර්ස් තියෙන්නේ Premiere Pro වලට වඩා. මේ Premiere Pro තමයි ප්‍රොෆෙෂනල්. මේක මම කියන්නේ Premiere Pro හොඳ නැහැ කියලා.
මෙතන color enhancement එකකින් අපිට පුළුවන් color එක adjust කරන්න. අපි දාගමු. ඉස්සෙට දැන් මේක play කරලා බලමු ටික වෙලාවක් යයි හරියන්න. ටිකක් අපිට තියෙනවා මේ software එකේ. ටිකක් එළියම තියෙනවා. මේ color එක create කරගන්න පුළුවන්. බලමු මේ temperature white balance temperature එක දාන්න කියලා. අණුව slow වෙන්න පුළුවන්. මම මේක කියන්නේ මේක play වෙන්න දාලා තියෙන්නේ ඩම් ගතියක් තමයි වෙන්න තියෙන්නේ. මේ දුව එහෙම හටි ගානට අපිට බලා ගන්න පුළුවන් මේ එයා මේකෙන් විදින දුම ටික එහෙම හරියට ගානට බලා ගන්න පුළුවන් මේ 100ක් දාලා ටිකක් වයිට් එකක් reset කරනවා. ඊට පස්සේ බලමු video lock එකකින් හරි ෆොටෝ සීන් ටික දාගෙන මේක මම දානවා නම් කියරම කියන එක තියෙන මේකේ කලර් එක දාන්න. මේක නම් මේ දාගන්න. ටයිල්නස් එකත් අපි බින්දුව දාගන්න. පස්සේ කොන්ට්‍රාස්ට් එකත් අපි බින්දුවම ඉස්සෙවත් අපි බින්දුවම දාගන්න. ඉතින් ටිකක් පේනවා වලට කලර් එක නැති වෙලා ගිහිල්ලා වගේ. මේක රීසෙට් කරගමු. ඊට පස්සේ බලමු මේකේ තියෙන වැලියුස් ටික. මෙන්න මේක අපි ටිකක් මේ සයිස් කරගමු. ඊපස්සේ එක්ස්පෝෂර් එක අපි ටිකක් අඩු කරගමු. ඩාර්ක් මෝඩ් එකට ගොඩක් අය ඩාර්ක් මෝඩ් එක විනාඩි 7:16ක් සයිස් එකට ඇවිල්ලා තියෙනවා මේක. මේක විනාඩි 10න් කට් ෂුවර් එකටම. මම මේක මෙතනින්ම තියාගත්තට වලට කමක් නැහැ කියලා හිතනවා මම. මොකද මට විනාඩි 10ක කට්ටුනොත් එහෙම ඉවරයි. මම මේ software එක buy කරලා නෙමෙයි use කරන්නේ, crack කරලත් නෙමෙයි. මේක විනාඩි 10ක කට්ටුනාට පස්සේ ඒක timeline එකට add කරලා ගානට adjust කරගන්න පුළුවන් වෙනවා මට. ඒකයි මම ඒක ඒ විදිහට තියාගන්නේ. ඉතින් මෙතන අපි දැන් ආයෙත් බලමු. පේමන්ට් වැඩේ. ඒ ගානට හරියට දැන් අපි බලමු light highlights වලින් highlight එක මෙන්න මේ සමට පස්සේ shadow 23ක් කරගමු. ඊට පස්සේ මේ highlights දැන් 100ක් කරගත්ත. ඊට පස්සේ අපි white sticker එකක්ම අරගමු. ටික අපි එකත් 100ක් විශේෂයක් හදාගත්ත. දැන් මෙතන මේක ටිකක් වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ බලමු HS seal එක. මේකේ extra duration එක දැන් මේක දාන්න 21යි. ඊට පස්සේ දාන්න 22යි saturation එක. hue එක රින 20යි. ඊට පස්සේ ලුමි අපි මේකත් 22 white එක අපි 14 රිසිවියම දාගෙන තියෙනවා. ඊට මේ size එක බලමු. ඉතින් කලර් එක ටික මේ සෙට් එකේ තියෙන්නේ මේ ටිකෙන් dark mode එකක් තමයි තියෙන්නේ. යලි නාවේ 23ක් තියලා තියෙනවා. තව ටිකකින් මේක කට් වෙනවා. 27යි අපි ටිකක් කරමු. අවුන් ඒ වටින් 27
ටික රුට්ටක් මෙතන සීට එක ඉතින් ඔයාලට මේ විදිහට මේකේ කලර් එක වෙනස් කරන රවුන්ඩ් ඉතින් රවුන්ඩ්නස් වලින් අපි බලමු වෙනස් කරගන්න පුළුවන් මේක එක්ස්පෝස් වලින් highlight effect අපි බලමු මේකේ හට ඒ වගේ තමයි කලර් ග්‍රේඩින් ඔක්කොම ටික කරන්නේ. ඉතින් ඊළඟ එපිසෝඩ් 3 වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු. මේ වීඩියෝ එකෙන් මෙච්චරයි අපි කතා කරන්නේ කලර් ග්‍රේඩින් ගැන අද කියලා දුන්නා. මේක අවශ්‍ය ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ වගේ ටෙම්පරේචර් මේ වගේ දාගෙන ඉතින් මේකට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් වෙනවා. මම මේක ඔක්කොම කරගන්නවා. මොකද මට වැඩක් නැහැ. මොකද මම මේ වීඩියෝ එක එඩිටින් කරලා ගොඩක් කාලයක් වෙනවා. හරි නම් මේ වීඩියෝ එක ඩිලීට් කරලා දාන්න තමයි තියෙන්නේ. ස්ටෝරේජ් ෆුල් වෙන එක විතරයි මෙන්න. ඒකයි. ඕකේ. ඉතින් මෙච්චර දුන්නේ. ඔයාලට මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ෂෙයා කරන්න. ඊළඟට ඕන වීඩියෝ එකක් බලලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ෆිල්මෝරා එපිසෝඩ් වලින් නම් මම මට හිතුන දේ කියන්නේ නෑ. ඔයාලා කමෙන්ට් කරන ඔයාලගේ අදහස. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ෂෙයා කරන්න views 100 ඉක්මනටම අරන් දෙන්න. හරි එහෙනම් අද වීඩියෝ එක අපි සමු ගන්න ඔයාලට සුබම දවසක්.